ශ්‍රී ගිවිසුම ගැන දැනට විමසුමක් කරගෙන යන. ඒ කරගෙන යන විමසුමෙන් අනතුරුව ආණ්ඩුව ඒ ගැන තීරණයකට එනවා. අපි පක්ෂයක් හැටියට අපි පෙරමුණක් හැටියට MCC ගිවිසුම අපි අධ්‍යයනය කළා. ඒ අධ්‍යයනය කරපු ගිවිසුම මේ රටට මහා විෂකරු අනර්ථයක්. අපේ රටේ ස්වෛරීභාවයට ජාතික නිදහසට අපේ මිනිසුන්ගේ ඉඩකඩම් වලට දේපොළ වලට ඒ නිසා අපි MCC ගිවිසුම අවසාන වශයෙන් ප්‍රතික්ෂේප වෙයි කියන බලාපොරොත්තුවෙන් ඉන්නේ.